പ്രവീണ ജനപ്രിയ ഗായനശില്പി നിഹാൽ നേസൻ മഹത അതിശയ ജീവിതേൻ സമുഗത്തേ മിയ യാന വിട്ട് ഏ മഹതാഗേ വയസ് അവുറുദു 76 കി ഗായനശില്പിയെ ഗീതരചകേ സഹ തനു നിർപാപകേ കു നിഹാൽ നേസൻ ശ്രീലങ്കാവേ പ്രസംഗ വേദികാവേ പെരലികാര്യാവിയ ගීත ඇල්බම 113ක් නිකුත් කර ශ්‍රී ලාංකික කලාකරුවෙකු විසින් පටිගත කරන ලද වැඩිම ඇල්බම වාර්තාවටද ඔහු හිමිකම් කියයි. නිහාල් උපන්නේ මොරටුවේය. ඔහුගේ පියා ව්‍යාපාරිකයෙකු අතර මව ඉංග්‍රීසි ගුරුවරියකි. ඔහු ප්‍රාථමික අධ්‍යාපනය ආරම්භ කළේ වර්තමානයේ රාවතාවත්ත මෙතෝදිස්ත විද්‍යාලයේ ලෙස හැඳින්වෙන ඉනෝසටි මරියා මිශ්‍ර පාසලෙනි. අට ශ්‍රේණිය සමත් වීමෙන් පසු ඔහු මොරටු මහාවිද්‍යාලයට ඇතුළත් වූ අතර එහිදී ඔහු 1960 දී උසස් පෙළ සම්පූර්ණ කළේය. එහිදී ඔහු සංගීතයේ කෙරෙහි වැඩි අවධානයක් යොමු කළේය. නිහාල් නෙල්සන් 1974 දී මාලනී ශ්‍රියාලතා සමග විවාහ වූ අතර මෙම යුවළට එක් පුතෙකු සිටී. කාංචන තරංග නැමැති ඔහු ගුවන්විදුලි ශබ්ද පරිපාලකයෙකු ලෙස සේවය කරයි. නිහාල්ගේ බිරිඳ මාලනී 2020 ජූලි මාසයේදී මිය ගියාය. නිහාල් නෙල්සන් ගායකයෙකු ලෙස පාසල් වේදිකාවේ මෙන්ම මොරටුවේදී ඉතා ජනප්‍රිය විය. ඔහු සිය මයික්‍රෝෆෝනය එහාට මෙහාට දඟ කවමින් ගීත ගායනා කරන හැටි සිත් ගන්නා සුළු විය. ඔහුගේ ගීත ජනප්‍රිය ශෛලියේ පැවතිය සමාජ පණිවිඩ සරලව ඉදිරිපත් කර ජනතාව අතරට හොඳින් සංනිවේදනය කරන්නට සමත් වේවා විය. සංගීත ලෝකයට පිවිසීම ඔහුගේම සංගීත නිර්මාණ හරහා සිදු විය. මුල් කාලයේ බොහෝ ගීත රචනා කළ සරත් මුණසිංහ හමුවීම ඔහුගේ ජීවිතයේ වෙනසක් ඇති කළේය. 1962 දී ඔහුට ජනප්‍රිය සංගීතඥ ඒ.ජේ. කරීම් මුණ ගැසුනේ විවාහ උත්සවයකදීය. කරීම් නෙල්සන්ව ජනප්‍රිය නිර්මාපකයෙකු වන ආර්.ඒ. චන්ද්‍රසේනට හඳුන්වා දුන් පසු ඔහු තවත් නිර්මාණ සඳහා දායක විය. නිහාල් නෙල්සන්ගේ පළමු පටිගත කිරීම සරත් මුණසිංහ විසින් රචිත ලස්සනට පිපුණු වනමල් ලෙස නිකුත් විය. 1978 දී ගුණේ අයියගේ කාමරේ අතිශය ජනප්‍රිය විය. මිය යනතුරු අකණ්ඩව ප්‍රසංග වේදිකාවේ ගායනා කළ ගායකයෙකි. ඔහු බොහෝ චිත්‍රපටවල පසුබිම් ගායකයෙකු ලෙසද කටයුතු කළේය. පෙම් කුරුල්ලෝ, සක්විති සුවය, ලෝකහොරු, රෝදය, හරියනකොට ඔහුම තම, සඳුන්, අවුරුදු තාත්තා, වරුසා, මල්, වාලම්පූරි, දියමන්ති ඔහු ගී ගායනා කළ චිත්‍රපට අතර තිබේ. 2013 මාර්තු මාස 15 වන දින ඔහුගේ 50 වසරක ගායනයේ දිවිය සමරමින් අවුරුදු 50යි නිහාල් ලැබිත් ප්‍රසංගයක් මියුසියස් විද්‍යාලයේ ශ්‍රවණාගාරයේදී පැවැත්විනි. 2015 දී නෙල්සන්ට මොරටුපුටු රත්න විභූෂණ සම්මානය පිරිනමන ලදී. 2021 ජනවාරි මාසයේදී ප්‍රවීණ ගායකයාගේ නමින් ඔහුගේ උපන් ගමන මොරටුව රාවතාවත්තේ තුන්වන පටුමග නම් කෙරිනි. නිහාල් නෙල්සන් මහතා විසින් ගායනා කළ සල්ලි මිටි ගණන්, පත්තරවල විස්තර, රෝස මලකුයි නෙළුම් මලකුයි, අම්මා නැති කාලේ, ලස්සනට පිපුණු වනමල්, කිරි දුන්නේ දරුවන්ටයි වැනි ගීත සිය ගණනක් මෙරට රසික සදවත් වැනි ගීත සිය ගණනක් මෙරට රසික හදවත් තුළ සදා මතකයේ රැඳෙනු ඇත.